තෙරුවන් සරණයි. කඩවර සෝන්කාලී දේවාලයේ මැයි මාසයේ 24 වෙනිදා දිනේ මේ ජීවන් කටයුතු සිදු කර යනවා. පිටරට ඉන්න අපේ දරුවෙක්ට ඒ ස්ත්‍රී කෙනා, ඒ ගැහැණු කෙනාට ආදරය කරලා ඒ ළඟම තිබ්බ රත්තරන් බඩු ඇතුළු මිල මුදල් සියලු දේවල් මේ ගැහැණු කෙනා තමා සියලු දේවල් වියේහි ඉඳන් ඔක් සියලු දේවල් කරේ. ඉතින් එහෙම කරලා ඒ ගැහැණු කෙනා රවට්ටලා වෙන ගැහැණු කෙනෙකුට ඒ පිරිමි කෙනා ආදරේ කරනවා. ඉතින් ඒ ගැහැණු කෙනාගෙනුත් මේ පිරිමි කෙනා කරන්නේ මොනවද? ඒ සියලු දේවල් මිල මුදල් කඩා වඩා ගන්න එකනේ. ඉතින් ඒ නිසා ඒ පිරිමි කෙනාට යම් දඬුවමක් යම් ප්‍රදේශයක් අප්‍රාණික කරලා නැවත අර දරුවා ගාවට ගෙනත් දෙන ජීවම තමා අද දිනේ මේ සිදු කරන්නේ. ඉතින් නරකින් නම් නරකින්, හොඳින් නම් හොඳින් ඒ ආකාර රාජකාරි කරන්නේ මේ කරන එක් තරා තවත් ගුරුකමක්. ඒ ආකාරයි කඩවර සෝන්කාලි දේවාලයේ රාජකාරි සිදු කරන්නේ.